පස්වෙනි පාඩම් ඒකකයේ හැටියට අපි සාකච්ඡාව ආරම්භ කරන්න පුතේ බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ සමාජ පරිවර්තනය. කෙලින්ම මේ මොහොතේ ඉඳන්ම උගන්වනවා. මොකද්ද? බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ සමාජ පරිවර්තනය. පුතේ හොඳට අහගන්න. දැන් මේ අච්චු පොතේ නැති දත්තනේ මම හැමදාම ඔයගලන්ට කියලා දෙන්නේ ඉතිහාසයේ කෙටියෙන් දේශීයෙන් මතක තියාගන්න විදිහ. බ්‍රිතාන්‍යයන්ට කලින් ලංකාවට ආව පෘතුගීසීන්, ලන්දේසීන්, ඉංග්‍රීසි. පෘතුගීසීන් ලංකාවට ආවේ ළමයි 1505 දී. ඒගොල්ලෝ ලංකාව අල්ලගත්තේ නෑ. ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශ පමණයි අල්ලගත්තේ. නැත්තම් කියන්න පුළුවන් වෙරළබඩ ප්‍රදේශ. පෘතුගීසීන්ට පහර දීලා ඕලන්දේහෙවත්, නෙදර්ලන්තේහෙවත් ලන්දේසීන් ලංකාව අල්ලගත්තා. ඒ කවදද? 1658 දී. 1658 පුතේ වැදගත් කියලා හිතනවා ලියාගන්න. කිසි අවුලක් නෑ. හරිද? 1505 පෘතුගීසීන්, 1658 ලන්දේසීන්. හරිද? මුහුදුබඩ ප්‍රදේශ. ඉංග්‍රීසීන් ළමයි ලන්දේසීන්ට ගහලා අල්ලගත්තා 1796. ඒත් මුහුදුබඩ 1796. ඊට පස්සේ ඉංග්‍රීසීන් 1815 මාර්තු මාසේ 2 උඩරට ගිවිසුම අත්සන් කළා ඕම් ළමයි මුළු ලංකාවම එකවර අල්ලගන්න. අන්න එදා ඉඳන් තමයි මේ ආවේ බ්‍රිතාන්‍යයන් යටතේ මාතෘකාව ශ්‍රී ලංකාවේ සමස්ත ශ්‍රී ලංකාවේ සමාජ මොන වර්තනයේද පරිවර්තනය. දැන් බ්‍රිතාන්‍යයන් යටතේ මුළු ලංකාවෙම ළමයි ඇති කරපු මොනවාද වෙනස්කම සමාජ පරිවර්තනයේ මොන මට්ටමක්ද කියන එකයි මේ ඔප්පු කරන්න හදන්නේ. එතකොට තමයි ඔයගොල්ලන්ට මේ පාඩම හදාගන්න පුළුවන් බෙදාගන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට. එකක් තමයි ආර්ථිකමය වෙනස්කම්. මේ ඉංග්‍රීසීන් ශ්‍රී ලංකාවේ ආර්ථිකයට සිදු කළ වෙනස්කම් බලපෑම මොකක්ද? ඉංග්‍රීසීන් මේ ලංකාවේ සමාජයට ඇති කරපු වෙනස්කම් මොනවද? ඕක තමයි මාතෘකා දෙක. ආර්ථිකමය වෙනස්කම් සහ සමාජීය වෙනස්කම් කියලා ප්‍රධාන කොටස් දෙකකට බෙදාගන්න පුළුවන්. ඔන්න පළවෙනි මාතෘකා සම්බන්ධ වෙන විදිහ. එයින් පළවෙනි එක තමයි ආර්ථික වෙනස්කම්. පැහැදිලිද? ආර්ථික වෙනස්කම්. දැන් ශ්‍රී ලංකාවේ පරිපාලනය පිළිබඳව ළමයි වැදගත් තොරතුරු දත්ත ඔක්කොම අපිට ලැබෙන්නේ ළමයි අනුරාධපුර යුගයේ පදනම් කරගෙන. මොන යුගයේද? අනුරාධපුර යුගයේ පදනම් කරගෙන තමයි අපිට වැදගත් තොරතුරු දත්ත ඔක්කොම ලැබෙන්නේ. දැන් අනුරාධපුරය තමයි ලංකාවේ ප්‍රධානම අගනගරය බවට, ප්‍රධානම රාජධානිය බවට පත් වෙන්නේ. දේවානම්පිය තිස්ස රජුරුවන්ගේ රාජ්‍ය සමය මේකේ පෙරේදනේ අපි ඔසොන් උත්සවය කියලා සැලකුවේ. පැහැදිලිද? ඒ රාජ්‍ය සමය කාලය වෙනකොට බුදුදහම ලංකාවට ලැබිලා බුදුදහම ස්ථාපිත වෙලා රජතුමා බෞද්ධ බවට පරිවර්තන වෙලා හොඳ ක්‍රමානුකූල පාලනයක් ආරම්භ කළා. කෘෂිකර්මාන්තයේ ප්‍රමුඛ පාලන ක්‍රමයක් ලංකාව තුළ ක්‍රියාත්මක කළා. ඒ කියන්නේ වීබගාව, එළවලු, පළතුරු, ධාන්‍ය සහ සත්ත්ව පාලන. මේ ඔක්කොම ටික එක්ක වුණාම තමයි අපි කියන්නේ කෘෂිකර්මය කියන්නේ. කෘෂිකර්මයෙන් අපි මොන පෝෂිත රටක් බවටද පත් වුනේ? ස්වයං පෝෂිත රටක් බවට පත් වුනේ. ලංකාවේ අද වගේමයි එදත් ළමයි. අද වගේම තමයි ළමයි එදා කාලෙදිත් ළමයි ලංකාවේ ජනගහනයෙන් වැඩිම ප්‍රමාණය වැඩිම ප්‍රතිශතයේ හිටියේ කොහෙද ළමයි? ගම්පදව ග්‍රාමීය. ලංකාවම ස්වයං පෝෂිත. රටට අවශ්‍ය දේ රට තුළ හදාගත්තා. ඒක තමයි ස්වයං පෝෂිත ආර්ථිකයේ ලක්ෂණය. රටකට ඕන දේ රට තුළම සම්පාදනය කරගත්ත. ඒකයි ස්වයං පෝෂිතයි කියන එකේ උත්තරය. හරිද? එතකොට මේ ස්වයං පෝෂිත ආර්ථිකයේ සුළු වශයෙන් පොඩි වශයෙන් ළමයි අපි ඒ කාලෙත් විදේශ වෙළඳාම කළා. පුතේ මොනවාද ඒ කාලේ කරපු විදේශ වෙළඳාම කියන එකට හොඳම උදාහරණේ? ඔව් අපි පිටරට එක්ක මොනවාද අපනයන කටයුතු කළා. මම උදාහරණ දෙන්න. පිටරට එක්ක අපි ආනයන කටයුතු කළා. මේ වචන දෙක සමහර අයට අප්සෙට් නම් වෙන්න උත්තර දෙන්න. මොකක්ද ආනයන අපනයන කියලා කියන්නේ? ලංකාවේ විවිධ ද්‍රව්‍ය පිටරටට යවුවා. හරිද? උදාහරණ කියනවා කුළුබඩු. අංක 1ට යවුව කුළුබඩු. කුළුබඩු, ඇත්දල, ඇත්ද, මුතු, මැණික් මෙන්න මේවා අපි පිටරටට යවුවා. ඒ වගේම අපේ රජවරු අපේ ලංකාවට ගෙන්න ගත්ත ළමයි විවිධ ආනයන ද්‍රව්‍ය. හරිද? අශ්වයන්. පැහැදිලිද? අංක 1ට ගෙන්න ගත්ත අශ්වයන්. සුවඳ විලවුන්, බුමුතුරුණු කියන්නේ කාපට්ස් කියන ඒවා. පැහැදිලිද? මම කියනවා සුවඳ විලවුන්, බුමුතුරුණු, අශ්වයන්. පැහැදිලිද? මේ වගේ තව දේවල් ගෙන්න ගත්තා. එතකොට මේවා ආනයන සහ අපනයන වෙළඳාම සිදු කරේ සුළු වශයෙන් මුදල් භාවිතයේ සිදු කළා. ඔයගොල්ලන්ට මතකද දන්නේ? අපි 10 වෙනි ශ්‍රේණියේදී පාඩමක් ආරම්භ කළා ක්‍රිස්තු පූර්ව 250 දී පමණ.
ක්‍රිස්තුස් වහන්සේ උපදින්නත් අවුරුදු 250කට කලින් ඉන්දියානුවන් ලංකාවට කාසියක් හඳුන්වා දුන්නා. කහ පන කාසිය, පුරාණ කාසිය, දරණ කාසිය නැත්නම් රන් කහවණු කියලා කියනවා. ආන්න කාසි භාවිතයත් ඒ කාලේ තිබුණා. එතකොට තමයි ලංකාවේ මේ රාජධානි මාරු වෙන පටන් ගත්තනේ විදි දෙකකට. මොකද්ද අපි එකට කිව්වේ? පළවෙනි නාගරීකරණය සහ දෙවන නාගරීකරණය. මොකද්ද පළවෙනි නාගරීකරණය කිව්වේ? අනුරාධපුරයට පොළොන්නරුව. දඹදෙණිය, යාපහුව, කුරුණෑගල, ගම්පොළ, කෝට්ටේ, මහනුවර. යාපනයේ ලිව්වත් අපි වැරදි දාන්නේ. මේ රාජධානිය අපි හඳුන්වන මොකද්ද? දෙවන නාගරීකරණය. මොකද්ද ළමයි නම? දෙවන නාගරීකරණය. ඔය හැම රාජ්‍යයක් තුළම ළමයි මේ ආර්ථික කටයුතු ස්වයංපෝෂිතව සිදු වුණා. රජතුමා තමයි ආර්ථික කටයුතු මෙහෙවීම සිදු කළේ. ඒ ආර්ථික කටයුතු මෙහෙවනකොට ළමයි රටේ කුඩාම ඒකකයේ බවට පත් වුණේ මොකක්ද? ගම. රටේ කුඩාම ඒකකයේ බවට පත් වුණේ මොකක්ද? ගම. ගමේ ප්‍රධානියා කවුද ළමයි? ගමිකවරයා. එහෙම නැත්නම් කවුද ළමයි? ග්‍රාම භෝජකවරයා. හරිද? ගමිකවරයා. එහෙම නැත්නම් අපි කියන්නේ කවුද ළමයි? ග්‍රාම භෝජකවරයා තමයි ගමේ ප්‍රධානියා හැටියට කටයුතු කළේ. ඒක ඒ කාලේ හොඳටම දකින්න තිබ්බ විශේෂ ලක්ෂණයක් හැටියට හොඳට මතක තියාගන්න. පැහැදිලිද? ගමේ ප්‍රධානියා, ග්‍රාම භෝජක නැත්නම් කවුද? ගමිකවරයා. එතකොට මේ ගම තුලින් තමයි මොන කටයුතුද? පාලන කටයුතු සිදු කළේ. හරිද? පාලන කටයුතු සිදු කළේ කවුද? ගමේ. එතකොට ගමේ පාලන කටයුතු සිදු කළේ කවුද? ගමිකවරයා. ගමේ පාලනය සිදු කළේ කවුද? ගමිකවරයා. ගමේ පාලන කටයුතු සිදු කළේ කවුද? ගමිකවරයා. ඒක තමයි දකින්න තියෙන විශේෂ ලක්ෂණ. ගමේ පාලනය සිදු කළේ කවුද? ගමිකවරයා. එතකොට ගම තුල ළමයි මේ පාලන කටයුතු කරනකොට ළමයි අද වගේ ළමයි සල්ලි වලට වැඩ කළේ නැහැ. ඒක වැදගත් කම. සල්ලි වලට වැඩ කළේ නැහැ. හරිද? මිනිස්සු භාවිතා කරේ මොන ක්‍රමයේද පුතේ? අත්තම් ක්‍රමය. මොකක්ද අත්තම් ක්‍රමය කියන්නේ? අත්තම්මද? අත්තම් ක්‍රමය කියන්නේ මොකක්ද? තමන්ගේ ශ්‍රමය. දැන් අපි ගමක ජීවත් වෙලා ඉන්නවනම් අපි තුමු ගොතටුව ග්‍රාමයේ ඒ කාලේ ඉඳලා ගොතටුව ග්‍රාමයේ මම ජීවත් වෙලා ඉන්නවනම් අපේ කුඹුරේ ළමයි වැඩ කටයුතු කරන්න සීසෑම, ගොයම් කැපීම, එහෙම නැත්නම් පැලසිටු වීම වෙනත් කටයුත්තක් සිදු වෙනවා නම් අපේ ගමේ මිනිස්සු ආවා අපේ කුඹුරේ වැඩ කරන්න. මම කලේ මොකක්ද ළමයි? මේ මිනිසුන්ට අවශ්‍ය කෑම බීම ටික සම්පාදනය කරලා දුන්න පමණයි. බිස්නස් මොකුත් නැහැ. ලාභ පාඩු මොකුත් නැහැ. ඒ වගේම ඊළඟ දවසේ ළමයි ගමේ වෙනත් පුද්ගලයෙකු ළමයි මේ කටයුතු ආශ්‍රව වෙනවා නම් ළමයි අපි ළමයි මම ඇතුළු පිරිස ගිහිල්ලා ඒකට මොන බන්ධ වුණාද? සම්බන්ධ වීමක් වුණා. ඒක තමයි පැරණි ක්‍රමයේ අත්තම් ක්‍රමයේ දකින්න තිබ්බ ලක්ෂණ. පැහැදිලිද කියන්නේ? ඒතකොට ලංකාවේ මුදල් භාවිතයේ සිදු වෙලා නෙමෙයි ළමයි සමාජ සේවා කටයුතු සිදු කරන්නේ, ආර්ථික කටයුතු සිදු කරන්නේ ළමයි ශ්‍රමයේ භාවිතා කළා. මේ ක්‍රමයට අපි කියනවා ළමයි මොන ක්‍රමයේද ළමයි? අත්තම් ක්‍රමය. ඊට පස්සේ ළමයි මම කිව්වා මේ ගම් සභාවක මේ වැඩ ටික කළේ. ඒතකොට ගම් සභාවක මේ කාර්යයන් සිදු වෙනකොට ළමයි ගම් සභාවක වැඩසටහන් ක්‍රියාත්මක වුණා. කාර්යයන් මොනවාද? විවාහක ප්‍රශ්නය, පොලිවල් ප්‍රශ්නය, මෙන්න ප්‍රශ්න. පැරණි ගම් සභාවක් සතු බලතල කවරේද? එකක්. තව ප්‍රශ්න. ගම් සභාවකින් ඉටු සේවාවන් නම් කරන්න. එකම උත්තර. 3. ගම් සභාවක් පිහිටුවීමෙන් අතීතයේ බලාපොරොත්තු අරමුණු නම් කරන්න. අරමුණු කිව්වත්, කාර්යයන් කිව්වත්, සේවාවන් කිව්වත් අපේ මේ ඕලෙවල් ළමින්ට එකම උත්තරය එන්නේ. උත්තරය එකයි නෙමෙයි ගොඩක් තියෙනවා. උත්තරේ සමානයි. ප්‍රශ්න අහන්න පුළුවන් කාර්යයන් කියලා, සේවා කියලා, අරමුණු කියලා උත්තරේ එකයි. දැන් උදාහරණ හැටියට ගත්තොත් මම දෙන්න එකක්. ලියන්න එපා. ඔව්. පස්සේ සඳහන් දෙන්න. ඇලවේලි සකස් කිරීම. වාරි කර්මාන්තයෙන් තමයි ඇලවේලි හදන්නේ ගම් සභාවේ ගමිකවරයාගේ මූලිකත්වය. ඒ වගේම වැව් අමුණු නඩත්තු කරනවා. වැව් අමුණු හදන්නේ රජතුමා. හදපු එක අපේ ගමේ ටික නඩත්තු කරන්නේ ගමිකවරයා. හරිද? ඒ වගේම මහා මාර්ගය දිග අද වගේ කාපට් දාලා හයිවේ දාලා එහෙම නෙමෙයි සාමාන්‍යයෙන් ගමන් කරන්න පුළුවන් පාර. ඒ වගේම තමයි විහෙර විහාරය ඉදිකිරීම. බෞද්ධ විහෙර විහාරස්ථාන තමයි තිබ්බේ ප්‍රධානම ආගම බුදුදහම පමණයි ඒ කාලේ. ඒ නිසා බුදුදහම ආශ්‍රිත කටයුතු තමයි සම්පාදනය වෙලා තිබ්බේ. හරිද? ඒ වගේම තමයි මොනවාද? ඔය කියන යටිතල පහසුකම් ප්‍රතිසංස්කරණය කිරීම සිදු කරන්න ඕනතර විහෙර විහාර හදනවා, මහා මාර්ග හදනවා, ඒව හැදුවට වැඩක් නැහැ ප්‍රතිසංස්කරණය කරනවා. වැව් වමුණු හදනවා, වැව් වමුණු නඩත්තු ගන්නවා, ඇලවේලි සකස් කරනවා. මේ ඔක්කොම සිදු කළේ ගම් සභාවක් මගින්.
ගම් සභාවේ ප්‍රධානියා තමයි ගමිකවරයා. ඒ ගමිකවරයා විසින් තමයි ඒ අදාළ කාර්යයන් මොනපාදනය කළේද පුතේ? සම්පාදනය කරේ. මේ කරුණු ටික හොඳට අපේ කොල්ලෝ කෙල්ලෝ මතක තියෙනවා. පැහැදිලිද? ඔය කරපු කොටස පොඩ්ඩක් පැහැදිලිද පුතේ? ටක් ගාලා දක්වන්න ප්‍රතිචාර මොකද කියන්නේ? පැහැදිලිද? කොහොමද විස්තර කියන්නේ බලන්න. කොහොමද පුතේ? මොකද පැහැදිලිද? ළමයි අසිදු විමාශ හරි රයිට් එනගිනි වන්දි ඔබට පැහැදිලි දේ දත්ත ටික තේරුණාද? දීමන්ති පැහැදිලි රයිට් බොහොම තමයි ටක් ගාලා එහෙම කතා කරලා කියන්න පුතේ. අර කවුද අපි OS කියන්නේ? හරිද? එතකොට මේ මට මේ දත්ත ටික හරියට දෙන්න පැහැදිලිද කියලා ඒක ටිකක් වැදගත් තමයි. වේගයක් කරන්නේ නැහැ, බය වෙන්න එපා. ඊට පස්සේ සටහන් ලියන්න ඕන ළමයි. ඊට පස්සේ ලකුණු 6ක O level ප්‍රශ්නයක් කරන්න තියෙන. දැන් නෙමෙයි තව චුට්ටකින් කරන නෝට් එක ලිව්වට පස්සේ. ඒක අහලා තියෙන ප්‍රශ්නේ තමයි රාජකාරී ක්‍රමයේ යනු කුමක්ද? ඒ ප්‍රභේද දෙක පැහැදිලි කරන්න. ලකුණු 6යි. රාජකාරී ක්‍රමයේ යනු කුමක්ද? ඒ ප්‍රභේද දෙක පැහැදිලි කරන්න. ලකුණු 6යි. ඒක අපි වෙනම කරන මේ ගොඩේ දාගන්න කිව්වොත් සමානලට පොඩි බාධාවන් සිද්ධ වෙන්න පුළුවන්. ඒකට ආරම්භය තමයි ඔය සම්පාදනයේ මම කළා දුන්නේ. පැහැදිලිද? රයිට්. ගන්න ලියන පොත් ගන්න. Tamanට හිමින් දත්ත සටහන් සමග මම නෝට් සටහන් කරලා දෙන්න. ලියා ගන්න අලුත් කොලයක් ගන්න පස්වෙනි පාඩම. මාතෘකාව ලියා ගන්න. බ්‍රිතාන්‍යයන් යටතේ ශ්‍රී ලංකාවේ සමාජ පරිවර්තන